ඉතින් කොහොමද යාළුවනේ සුබ දවසක් වේවා ඔයාලා අද මේ දකින්නේ මෝරවතේ ආපු විශාල ගල් මාළුවෙක් මෙම මාළුවා ගල්බුලා නමින් තමයි හඳුන්වන්නේ මෙම මාළුවා ගොඩාක් බරයි ඒක නිසා උස්සන්න බොහොම අමාරුයි බලමු අපේ දීවර සහෝදරයන් කොහොමද මේ මාළුවව උස්සන්නේ කියලා යාළුවනේ ඔයාලා මගේ වීඩියෝ එකට කැමති නම් ලයික් එකක් දාන්න ඔයාලා තවමත් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න ඊට ඉදිරියෙන් තියෙන bell icon එකත් ඔබන්න එතකොට ඔයාලට මම වීඩියෝ එකක් දාපු ගමන් දැනගන්න පුළුවන් මේ වීඩියෝ එක ඔයාලගේ යාළුවන්ට බලන්නත් share කරන්න අමතක කරන්න එපා ඔයාලට මට කියන්න දෙයක් තියෙනවා නම් comment section එකේ තවත් ඉදිරියට මම ඔයාලට අපගේ දීවර සහෝදරයන්ගේ සුපිරි හැකියාවල් පෙන්නන්නම් ඔයාලට සුබ දවසක් ජය වේවා